අද වන විට රට තුල බරපතල ලෙස කතාබහට ලක් වී ඇති කොවිඩ් වසංගත තත්ත්වයේ නිසා මියැදෙන මුස්ලිම් ජනතාවගේ දේහයන් පුළුස්සනවද වලදමනවද කියන එක සම්බන්ධයෙන් කතාබහක් ඇති වෙලා තියෙනවා පාර්ශව ගණනාවක් තුල. අපි විශ්වාස කරනවා මේ වෙලාවේ අපේ මතය රට හමුවේ තැබීම වැදගත් කියලා. බීරියලින්ට වීණා වයා පළක් නැති බව අපි අනන්තවත් අසා තියෙනවා. මේ ආණ්ඩුවටත් ඒක වළංගුයි. නමුත් අපි අපේ මතය ජනගත කළ යුතුයි. අපි දුටුවා ඊයේ දවසේදී මේ සිලෝන් තව්හීද් ජමාත් කියලා මේ තව්කාරයෝ ටිකක් එකතු වෙලා අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා, ගරු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමා නමින් ඔවුන්ගේ ලිපි ශීර්ෂයක විශේෂ ස්තුතියක් පළ කරමින් මුදාහැර තිබූ ලිපියක්. මුස්ලිම් ජනතාවගේ හැඟීම් අවබෝධ කරගෙන මුස්ලිම් මෘතදේහ භූමදානය කිරීමට අවසර ලබා දුන් අතිගරු ජනාධිපතිතුමා ඇතුළු වත්මන් රජයට අනන්ත ප්‍රමාණ ස්තුතිය පුද කර සිටිමු. සිලෝ තව්හීද් ජමාත් සීටීඩී සංවිධානය. නව කොරෝනා වෛරස් ආසාදනයෙන් මරණයට පත්වන මුස්ලිම් මෘතදේහ භූමදානය කිරීමට වත්මන් රජය අවසර ලබා දී ඇත. ශ්‍රී ලාංකේය මුස්ලිම් ජනතාවගේ ආගමික අයිතිය ගරු කරමින් මුස්ලිම් ජනතාවගේ හැඟීම් අවබෝධ කරගෙන මෘතදේහ භූමදානය කිරීමට අවසර ලබා දුන් අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාටත්, ගරු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමාටත්, ගරු අධිකරණ ඇමති නීතිඥ අලි ශබ්‍රි මැතිතුමා ඇතුළු වත්මන් රජයටත් මුස්ලිම් ජනතාව වශයෙන් සිලෝන් තව්හීද් ජමාත් සීටීජී සංවිධානයේ ස්තුතිය පුද කර සිටිමු. ශ්‍රී ලාංකේය සුළු ජාතීන්ගේ ආගමික අයිතිය හා මානසිකත්වයට ගරු කරමින් ඔබතුමන්ගේ රජයේ දියත් කළ මෙකී යෝජනාවට මුස්ලිම් ජනතාව වශයෙන් අප සැමදා කෘතඥපූර්වක කටයුතු කිරීමට බැඳී සිටිමු. අප රටේ ජනපති වශයෙන්ුත් ඓතිහාසික රජයේ වශයෙන්ුත් ඔබතුමන් සිදු කළ ඓතිහාසික වැදගත්කමින් යුත් ඉතා වටිනා තීරණයක් ලෙස මුස්ලිම් ජනතාව මෙම ඓතිහාසික තීරණය සලකා සිටිති. නව කොරෝනා වෛරසයේ පළමු රැල්ලේ අභියෝගය අතිසාර්ථකව ජය ගැනීමට ඔබතුමන් ප්‍රමුඛ රජයේ කටයුතු කළාසේ වත්මන් දෙවන රැල්ලේ අභියෝගයත් අතිසාර්ථකව ජය ගැනීමට අවශ්‍ය කටයුතු දියත් කරන මේ නිහතමානී විල්ලා සිටින අතර රටේ ජනතාවත් සුරකින ඔබේ අතිවිශිෂ්ට මෙහෙවරට මුස්ලිම් ජනතාව වශයෙන් අප සම්පූර්ණ සහයෝගය ඔබට ලබා දීමට අප සැමදා සූදානමින් සිටින බව සතුටින් දන්වා සිටිමු. මේට විශ්වාසී ආර් අබ්දුල් රාසික් මහලේකම් සිලෝ තව්හීද් ජමාත් සංවිධානය. සමස්ත මුස්ලිම් ජනතාව වෙනුවෙන් සිලෝන් තව්හීද් ජමාත් සංවිධානය ආණ්ඩුවට ජනාධිපතිවරයාට අගමැතිවරයාට ස්තුතිය පළ කර සිටිනවා. මේ වෙලාවේදී විශේෂයෙන් මතක් කරන්න ඕන රාජපක්ෂ උන්නැහැගේ ආණ්ඩුවට මිනිහෝ පොඩ්ඩක් හැරිලා බලපියව් ආපස්ස කියලා. 2010 ඉඳලා 2015 වෙනකන් මහින්ද රාජපක්ෂ මහත්මයාගේ ආණ්ඩුව කාලේ අපි නොවලහ සමහර වෙලාවට සතියට මාධ්‍ය හමු 2-3ක් පවත්වමින් මේ රටේ සාම්ප්‍රදායික ස්වදේශික පාරම්පරික මුස්ලිම් සමාජයත් සිංහල සමාජයත් ભેද කරන ඇමරිකානු මුදල් මත යැපෙන සෞදිවාදී උවමනාවෙන් රට තුල ගොඩනගලා තියෙන මේ ජමාත් සංවිධානවල ක්‍රියාකාරීත්වය හෙළිදරව් කළා. SLTJ, CTJ, UTJ ඔය නොඑක් නම් වලින් ආපු කණ්ඩායම් තමයි රටේ මුස්ලිම් අන්තවාදී ගොඩනැගීම සම්බන්ධයෙන් බරපතල ලෙස ක්‍රියාත්මක වුණේ. එදා රාජපක්ෂ උන්නැහැගේ ආණ්ඩුවට මේක අපි බල කරලා කියා හිටිනකොට වහාම මොවුන්ගේ ක්‍රියාකාරකම් නතර කරන්න, මොවුන්ගේ ක්‍රියාකාරකම් වලට ඉඩ දුන්නොත්, ඒව වර්ධනය වෙන්න ඉඩ දුන්නොත් අනාගතයේ නිසක ලෙසම මේ රට පුපුරනවා. ඒක වළක්වා ගන්න කියලා හඬගා කියද්දි අනේ අපේ එදත් මේ උද්දච්ච රාජපක්ෂලා හෝ ඒ ආණ්ඩුව ඒකට කන් නොදී මේ මුස්ලිම් අන්තවාදය ප්‍රවර්ධනය කරන කණ්ඩායම් වලට ඉඩ දුන්නා. එදත් අපිට චෝදනා නැගුවා අනේ මේ අහිංසක මුස්ලිම් මිනිස්සු මේ සංවිධාන වලට මෙහෙම පහර දෙන්න එපා, ඒවයි ඇති දෙයක් නැහැ, මේක මේ මහින්ද රාජපක්ෂගේ ආණ්ඩුවේ මුස්ලිම් ඡන්ද අයින් කරන වැඩපිළිවෙලක් කියලා දෙයි හාමුදුරුවනේ මේ රටට වෙන විපත පෙන්වා දුන්නු අපට තමයි තඩි බෑවේ. එනිසා ගෝඨාභය උන්නැහෙටත් කියනවා තමුත් මේ හදන්නේ තමන්ගේ අයියා වගේ, අයියා වැටුණු වලේ වගේම තමනුත් වැටෙන්නද මේ හදන්නේ. එවකට අබ්දුල් රාසික්ලා ගැන අපි හෙළිදරව් කළා වහාම අත්අඩංගුවට ගන්න කියලා, එදා ඒක වුණෙත් නැහැ. දැන් අත්අඩංගුවට ගන්නෙත් නැහැ. මීට දින 2-3කට එහා පැතිදී අපි දැක්කා ඔවුන්ගේ වෙබ් අඩවි වල පළ කරලා තිබුණා අඟහරුවාද අද දිනේ විශේෂ උද්ඝෝෂණයක් පවත්වනවා කියලා. මේ මුස්ලිම් ප්‍රජාව අතරින් මිය යන උදවියගේ දේහයන් පුළුස්සා දමන්නේ නැතුව භූමදාන කරන්න ඉඩ දෙන්න කියලා උද්ඝෝෂණයක් කරා. මේ ලොක්ඩවුන් කරලා තියෙන වෙලාවක උද්ඝෝෂණ කරන්න අබ්දුල් රාසික්ට මාලිගාවත්තේ ඔහුගේ කාර්යාලය අදත් විවෘතයි. මේ මිනිහම ඇවිල්ලා එක්තරා YouTube channel එක සම්මුඛ සාකච්ඡාවකද කියනවා මම පූජකයෙක් නෙමෙයි, මගේ තියෙන්නේ කාර්යාලය. හැබැයි සිය ගණනක් ඇවිල්ලා යාඥා කරනවා. එතකොට මේ රටේ ආරක්ෂක අංශ, බුද්ධි අංශ මේවා ගැන බලන්නේ නැද්ද?
දැන් අපිට තියෙන ගැටලුව තමයි අපි මේ අබ්දුල් රාසික්ලා වැනි මේ තක්කඩින්ගේ ප්‍රකාශනවලට උත්තර දෙන්න යාමක් නෙමෙයි. ඇත්ත වශයෙන්ම අපි බලාගෙන හිටියා මේ කොරෝනා වසංගත තත්ත්වය නිසා මිනී පුච්චනවද වලදානවද කියන එක අපේ ප්‍රශ්නයක් නෙමෙයි. ලෝකයේ මේ සම්බන්ධයෙන් අරගෙන තියෙන ක්‍රියාමාර්ග තියෙනවා. අපිට පේනවා සති දෙකෙන් දෙකට හෝ සතියෙන් සතිය එහෙම නැත්නම් මාසයකට වරක් ලෝක සෞඛ්‍ය සංවිධානය නොඑක් විදිහේ මාර්ගෝපදේශනයන් සපේනවා. අපිට මතකයි එක අවස්ථාවකදී කිව්වා මුහුණු ආවරණ පළඳන්න ඕන නැහැ කියලා ලෝක සෞඛ්‍ය සංවිධානය. ඒ අනුව යමින් වසංගත රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍යවරයා කිච පපා පලිහවර්ණ මහත්මිය ඇවිල්ලා කිව්වා ඔව් ඕන නැහැ මුහුණු ආවරණ පළඳින්න කියලා. දැන් අද වෙනකොට ඒ தත්ත්වය වෙනස් වෙලා මුහුණු ආවරණ පළඳුවේ නැත්නම් දඩ ගහනවා නැත්නම් නීතිය ක්‍රියාත්මක කරනවා. ඒතර මේ වසංගත தත්ත්වයේ හැසිරීම වලාකුළුවකි. කාටවත් කවුරුවත් මේකේ නිශ්චිත ස්ථිර නිගමනයකට ඇවිල්ලා නැහැ ලෝක සෞඛ්‍ය සංවිධානයේවත් ඒ රටවල් වල විශේෂඥ වෛද්‍ය කණ්ඩායම් හෝ ඒ පර්යේෂණ කණ්ඩායම්වත් කවුරුවක්වත් මේක ස්ථිර නිගමනයකට ඇවිල්ලා නැහැ. චීනයේ වුහන් වලින් කියනවා මේක වවුලන් නිසා ඇති වෙච්ච එකක් කියලා සර්පයෝගෙන් ආවයි කියනවා. දැන් අද බටහිර සමහර රටක දැන් හිතන ඩෙන්මාර්කේ මුගටින් නිසා මේක ආවයි කියලා ඔවුන්ගේ මේක ස්ප්‍රෙඩ් වෙන්න පුළුවන් කියලා බොහොම වේගෙන් දැන් මුගටින් දහස් ගාණක් මරා දාන්න කියලා නියෝග කරලා තියෙනවා. ඒ වගේ රටින් රටට කලාපෙන් කලාපෙට ඒ භූගෝලීය තත්ත්වයන් එක මේක වෙනස් වෙනවා. එතකොට රටක තියෙන්න ඕන එක නීතියක් එක රටක් කියන සංකල්පෙන්නේ මේගොල්ලෝ ආවේ. එතකොට මෙවැනි වසංගත තත්ත්වයකින් මුළු ලෝකයේම වසා ගත්තහම අපට පිළිගත හැකි නිර්දේශ තියෙනවා. දැන් ආගමික කාරණාවන් කියලා කියන්නේ ඉතාම සංවේදී කාරණාවන්. ආගමික ඉන්ද්‍රිය නැත්නම් මේ ආගමික කාරණා කියන ආගමික කාරණාවන් කියන ඒවා හරීම සංවේදී. ඒවෙන් තමයි කෝලාහල මරාගෙන මැරෙන ඒවා ගැටුම් යනාදී මේ බොහෝ දේවල් ආගමික කාරණා මත සිද්ධ වෙච්ච දේවල්. ඒතර අපට පේනවා මේ අපේ රටේ කොරෝනා වසංගත තත්ත්වය ඇති වුණාම මුස්ලිම් මරණයක් දෙකක් වාර්තා වුණයින් පස්සේ එදා අනිල් ජයසිංහ මැතිතුමා ඇතුළු විශේෂඥ කණ්ඩායමක් නම් කරලා ඒගොල්ලෝ නිර්දේශයක් නිකුත් කළා. අපේ රටේ ලෝකෙ වෙනත් රටවලට වඩා හාත්පසින් වෙනස් අපේ රට අපේ භූගෝලීයව තියෙන පිහිටීම මුදු මට්ටම ඒ වගේම ජලය මේ පවතින විදිය මහ පොළවේ අඩියක් දෙකක් දැන් අපි මේ කොළඹ ගත්තොත් මගේ පන්සල ගත්තොත් එක අඩියක් කපන්න බෑ. උදුළු පාරවල් දෙක ගහනකොට වතුර. ඉතින් බස්නාහිර ගත්තොත් සම්පූර්ණයෙන්ම තෙත් බිමක්. මේක මඩ වගුරක් නෙමෙයි බස්නාහිර කියලා කියන්නේ. එතකොට ඒ අනුව එදා ඒ විශේෂඥ කමිටුව තීරණය කෙරුවා මොන හේතුවක් නිසාවත් භූම දානය කරන්න එපා. ලෝක සෞඛ්‍ය සංවිධානයේ සමහර තැන්වල ඉඩ දීලා තියෙනවා. ඒක තම තමන්ගේ කැමැත්ත අනුව කියලා. මොකද අපිට පේනවනේ දැන් කොවිඩ් වසංගතය හමුවේ ඇමරිකාව හැසිරෙන විදිහ වෙන එකක්. එංගලන්තයේ හැසිරෙන විදිහ තව විදියක්, ෆ්‍රාන්සියේ හැසිරෙන විදිහ තව විදියක්. අපිට පේනවා ඒ රටවල් වල සරණාගත මිනිස්සු බුරුතු පිටින් මැරිලා යනවා. තමන්ගේ රටේ ප්‍රජාව හොඳට ආරක්ෂා බලා ගන්න එක තමයි ඇත්ත, තිත් ඇත්ත. එහෙම තියෙද්දි දැන් මේ පළකට නැති දැන් අපි ගත්තොත් අපි පහුගිය කාලේ පුරාම දැඩි අවධානයකින් බලාගෙන හිටියා මේ පාසු කොමිසමෙන් හෙළිදරව් වෙන කරුණු සහ විශේෂයෙන් 2019 අප්‍රේල් මාසේ සිද්ධ වෙච්ච ඒ පාස්කු ප්‍රහාරයෙන් පස්සේ කතෝලික දේවස්ථානවල බෝම්බ තබමින් මිනී පුච්චපු සහරාන්ගේ අන්තවාදී මතවාදය වගේම ඒහා බැඳුණු සියල්ල තහනම් කරනවා වෙනුවට හරි ඉක්මනට මේ මුස්ලිම් අයගේ මිනිය පුච්චනවද බලදානවද කියන එක සම්බන්ධයෙන් තීන්දුවක් ගන්න බලධාරීන් ක්‍රියාත්මක වුණා. මුස්ලිම් මිනිස්සුන්ට වැළලෙන්න තියෙන අයිතිය අපි පිළිගන්නවා. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඒකට වැඩපිළිවෙලක් තියෙනවා. මොකද ඒක සංවේදී කාරණාවක් මුස්ලිම් ප්‍රජාවගේ. දැන් අපිට තියෙන ගැටලුව ඉස්ලාම් වියතුන්ගේ කියලා සංගමයක් තියෙනවා ජමේතුල් උලම. ඒගොල්ලන් එක වෙලාවක කිව්වා කමක් නැහැ එහෙනම් පුළුස්සන්න අපට අලු ටික දෙන්න භූම දානය කරන්න කියලා. දැන් ඒගොල්ලෝ පෙනී ඉන්නවා ඉස්ලාමික වියතුන්ගේ සංගමයේ හැටියට. පැරණිම සංවිධානයේ මුස්ලිම් සමාජයේ හසුරවන සංවිධානයේ විදියට. දැන් මේ තව්හීද්කාරෝ ටිකක් ඇවිල්ලා. ඒ කියන්නේ මුස්ලිම් සමාජයේ ප්‍රතික්ෂේප කරන කණ්ඩායම් ආණ්ඩුවත් එක්ක ගනුදෙනු කරනවා. දැන් මොහුට නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඇයි එහෙම නොවෙන්නේ? ඒතර සහරාන්ගේ මරාගෙන මැරෙන ඒ මතවාදී කල්ලිහා සැබඳුණු කණ්ඩායම් තමයි මේ. සහරාන්ගේ නම කියවෙනකොට අමතක කළ නොහැකි නමක් තමයි අබ්දුල් රාසි. ඔහු තමයි අර බුදුන්ගේ මිනි බුදුන් බුදුහාමුදුරෝ මිනිමස් කෑවය යනාදී වශයෙන් අපි අනන්තවත් කතා කරලා තියෙනවා. මේ උග්‍රාන්තවාදියෙක්. එතකොට දැන් අපි අහන්නේ මේ ආණ්ඩුව උපදෙස් ගන්න අබ්දුල් රාසික්ලගෙන්ද ජමේතුල් උලමගෙන්ද? මේ දෙගොල්ලෝම වහාබිකාරයෝ තමයි. එතකොට කාගෙන්ද මේගොල්ලෝ උපදෙස් ගන්නේ?
අනෙක් කාරණාව තමයි දැන් අපි කවුරු කියන එකද පිළිගන්නේ? හමුදාපතිතුමා කියන එක පිළිගන්නවද? අජිත් රෝහණ මහත්තයා කියන එක පිළිගන්නවද? සෞඛ්‍යංශෙන් ඇවිල්ලා කියන එක පිළිගන්නවද? හරිතලුත්ගේ කියන එක පිළිගන්නවද? රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ කරුණා කළා නිකන් මේ නරි නාටකයක් නටන්න නැතුව අපි ආණ්ඩුවට කියනවා මේ ගන්න තීන්දු සම්බන්ධයෙන් රටට කවුරු හෝ එක්කෙනෙක් මෙන්න මේක තමයි කොවිඩ් සම්බන්ධයෙන් අදහස මෙන්න මිනි පුච්චනවද වලනවද කියන එක සම්බන්ධයෙන් අදහස දැන් ඊයේ පෙරේදා මේ මහාචාර්ය මෙත්තිකා විතානගේ මම 2017 හෝ 18 වර්ෂයේ හොඳම භූවිද්‍යා සමීක්ෂණය සම්බන්ධයෙන් සම්මාන ලැබුවෝ ජයවර්ධන විශ්වවිද්‍යාලයේ මහාචාර්යවරයා ඇයට මේ පණිවිඩය නැත්නම් මේ දැනුමත් කිරීම දැනගන්න ලැබුණාම ඇය මාධ්‍යයට කියා තිබුණා මේ මම අරුණ පත්‍රයේ වෙන්න ඕනේ මේක ගිහිල්ලා තිබ්බා කොරෝනා මිනි වැරළුවොත් ඊළඟ වසංගතයේ පොළොව බිඳගෙන එයි දැන් මේ කියන්නේ මේ පසපිලිබඳව පර්යේෂණ කරන මහාචාර්යවරයා ඇය කියනවා මිනි වලින් පස් යටදී බැක්ටීරියා වෛරස් විදිනවා මිනි එක කිලෝග්‍රෑම් එකකින් අපජලයේ ලීටරයක් වැගිරෙනවා වෛරස් ඕජස් බොනලින්දටත් එනවා නෙදර්ලන්ත අපජලයේත් වෛරස් 2003 SARS වෛරස් තාමත් හොංකොං වල තියෙනවා. ඒතර අපි බලන්න ඕන මේ රටේ ගත්තොත් ගම්පහ අරගෙන බලන්න බස්නාහිර පළාතේ. කළුතර අරගෙන බලන්න බස්නාහිර පළාතේ. මම හිතන්නේ 100ට 60කට වැඩි ප්‍රමාණයක් තාම පාවිච්චි කරන්නේ ලින්. තමන්ගේ වත්ත කපා ගන්න ලින්. මම මේ ගංගා ධාරා ගලා බහින මේක තනිකර එකම කලාපයක් නේ. දැන් අපි ගත්තොත් මෙහි ගංවතු එක දිගට දවස් 3ක් ගැසුවොත් මේ පන්සල් යට වෙනවා. අඩියක් දෙකක් වතුර දානවා. තාම ওই මාදිවිල පැත්තට ගිහිපහම බොන ලින් තියෙනවා මිනිස්සු. වැඩි ඈතක නෙමෙයි. එතකොට දැන් මේ විශේෂඥ මත නිසා අපි ආණ්ඩුවෙන් කරුණා කරලා ඉල්ල හිටිනවා. මේ මුස්ලිම් අන්තවාදී කණ්ඩායම් වල සංවිධානගත වීමට ඉඩ නොතබා. මොකද වැළෙනවයි කියන එක හරීම සංවේදී කාරණා. හැම මුස්ලිම් මිනිහෙක්ම ඇත්ත වශයෙන්ම බයයි. බයෙන් දැන් ඉන්නේ. මොකද්ද අපිට වෙන්නේ කියලා. මොකද ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ ආගමික විශ්වාස තියෙනවා. ඒගොල්ලෝ හිතනවා පුච්චපුවාම දෙවියෝ ළඟට යන්න බෑ කියලා. දක්කත් මේ මිනි මලකඳන් දිව්‍ය ලෝක කොහෙවත් යන්නේ නැහැ නේ යන්නේ අපේ විඥානයේනේ ඒක වෙනම ආගමික දාර්ශනික මතවාදයක් දැන් ඔය කොයි දෙයියන්ටත් බැරි වෙලා තියෙනවනේ මේක පාලනය කරන්න දෙයියෝ ඉන්නවනะ නේද අපේ ආගමේ දෙයියන්ටත් බෑ කොයි ආගමේ දෙයියන්ටත් බැරි වෙලා දෙනවා මිනිසුන්ගේ මේ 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 මෙච්චර මේ පීඩාවට පත්ලා කොහොද දෙවිවරු අපට පේන්නන් ඉන්න දෙවිවරු මේ දොස්තර මහත්තුරු ආරක්ෂකංශ කවුරු හරි නැති බැරි මිනිසුන කන්නට තමයි දෙවිවරු ඒකන අපි වාද විවාද කරන්නේ නැහැ නමුත් ආණ්ඩුව මේ කරන තකතිරු වැඩෙන් වෙන්නේ අලිසබ්‍රගේ උමනාවටයි තව කාගේ හරි සම්විධාන දෙක තුන ගුමනාවටයි මේ රටේ සාම්ප්‍රදායික මුස්ලිම් ප්‍රජාව ඓතිහාසිකව අපිත් එක්ක සහෝදරකමින් ජීවත් වෙන ප්‍රජාව ඒ අය දිගින් දිගට පහුගිය කාලේ දියෙන් කිරිවෙන් කරගන්නවා වගේ මේ වහබ්වාදී අනතුරෙන් අතමිදීම සඳහා ලොකු වෙහෙසක් ගන්නවා ලොකු සංවාදයක් තියෙනවා මේ සමාජය ඇතුලේ හැබැයි මෙවැනි සිද්ධීන් වලින් වෙන්නේ මුළු මුස්ලිම් සමාජයම අන්තවාදයට තල්ලු කරන වැඩපිළිවෙලක් විතරයි එනිසා අපි ආණ්ඩුවෙන් ඉල්ල හිටනවා කරුණා කරලා නිකන් බොරු මල සමයන් දැන් මම දැක්ක ඊයේ කවුරු හරි කියනවා මේ යකෝ මේ ආණ්ඩුව ගැසට් ගහනවනේ ජෝතිපාල ගැසට් ගහනට වඩා කියන මේක විහිළුවක් වෙනවා මේක සිරිසේන මහත්තයාගේ ආණ්ඩුවෙත් උනා එනිසා අපි වගකීමෙන් ඉල්ල හිටිනවා විශේෂඥ කමිටුවක් දාලා මෙන්න හේතු මෙන්න මේ හේතුව නිසායි මිනි පුච්චන්නේ දැන් උදාහරණයක් විදිහට අපි අපේ බෞද්ධ අයිතිවාසයන් ඉල්ලනවද මේ කොරෝනා වසංගතය ඇස්සේ දැන් මේ කාලේ හරිනම් අපේ චීවර මාසේ නොවැම්බර් පොයේ වෙනකම් බොහෝ පන්සල් වල කටින් පිංකම් නවත්තුවා. ඒ විතරක් නෙමෙයි කොරෝනා වසංගත මේ කොරෝනා වැළඳිලා මිය ගිය ඒක දෙමළ අය වෙන්න පුළුවන්, සිංහල අය වෙන්න පුළුවන්, නැත්නම් බෞද්ධ, හින්දු, කතෝලික වෙන. අපි බෞද්ධයත් කී දෙනෙක් මිය ගියාද? පාංශු කුලයක් දුන්නේ නැහැ. ඒව තම තමන්ගේ ගෙවල් වල ඒව කරගත්තා. ඒක තේරුම් ගන්න ඕනේ. මේ මස්රාත්තලම ඉල්ලමින් මොකද්ද මේ කරන්නේ? එනිසා අපි ආණ්ඩුවට යෝජනා කරනවා කරුණා කළා වෛද්‍ය සංගම් එකතු වෙලා නැත්නම් මේ සෞඛ්‍ය අංශ වලින් එක පණිවිඩයක් එක නිර්ණායකයක් සකස් කරන්න. ඔව් මෙන්න පුජ්‍යලේක් ආව. දැන් ඇත්තක් තියෙනවනේ වෙන රටවල නම් මේ කියන්නේ සමාජය තුල කියන කතාව. වෙන රටවල් වල නම් කොවිඩ් නිසා මැරුණයි කියලා කියනවා වේලහණි. මෙහෙ මැරුණට පස්සේ කොවිඩ් කියනවා. එතකොට දැන් අපේ අම්මා ඊයේ පෙරේද ස්පිරිතාලේ ඇඩ්මිට් කළා. වයස ටිකක් අවුරුදු 80 ගානක් ඉඳලා ටක් ගාලා කොරෝනා ටෙස්ට් එක අපි කෙරෙව්වා. ඒක නෙගටිව්. කරන්න පුළුවන් නේ. ඒ වගේ ඇයි රෝහලට ඇතුල් කරගන්නා වූ රෝගියෙක් වහාම අනිත් ඔක්කොම පැත්තකින් තියමුකෝ කොරෝනාද නැද්ද කියලා මේක බලන්න පුළුවන් නේ දැන් ටෙස්ට් කරනවනේ PCR කොරෝනා නොවනව නම් ඒ අයවලුන් හඳුනගෙන ඒගොල්ලන් භූම දානය කරන්න ඉඩ දෙන්න ඒක පිළිගත් ක්‍රමවේදයක් හදලා කොරෝනා නම් මොන જાතියේද කතාවක් නැහැ පුච්චන නම් රටේ තීරණය ඒකට අනිත් අය අනුගත කරන්න
මේ පණිවිඩය හරියට මේ සමාජයට නොදීමින් වෙන්නේ අපිට පේනවා දැන් අන්තර්ජාලය ඇතුලේ විශාල වාද නොඑක් විදිහේ කල්ලි කණ්ඩායම් හැදිලා මෙට බයින ආපහු අර දැන් අපි මේ පහුගිය කාලෙම නිහඬව ඉන්නේ අන් කිසිවක් නෙවෙයි කාලයක් දීලා බලන් ඉන්නවා මේවා කෙරෙනවද නැද්ද මේ අන්තවාදයේ තලා දානවද ඇත්ත වශයෙන්ම අපි තලා දාන්න ඕන වල දාන්න ඕන පුච්චන්න ඕන මේ මුස්ලිම් අන්තවාදයේනේ ඒවට අත තියලවත් නැහෙනේ මේක මේ බයිල ගැහුවට සහරාන්ල ගොඩනගපු මේ වැඩපිළිවෙළවල් ඒවට හයිය දීපු දේශපාලන කණ්ඩායම් මේවට මිලමුදල් දීපු ජාත්‍යන්තර සම්බන්ධ මේ සියලුම දෙනා බොහොම ලස්සනට වැට්ටික කරගෙන යනවා කිසි වෙනසක් නැහැ අපි හිතුව ඒක නොවේ කියලා ඒකරනේ අපි මොරදුන්නේ මේ ආණ්ඩුව බලයට ඒ මේ ප්‍රධානම කාරණා මුස්ලිම් අන්තවාදයේ පරාජය කිරීමනේ ඒක අමතක කළා නිකන් මේ තොදොල් වෙනවා නම් උම්මම රෙද්දස්ස දාගෙන ඉතින් අපට උඩ ඉන්න දෙයියන්ට තමයි කියන්න තියෙන්නේ ඒක හින්දා වහාම අපි ආණ්ඩුවට කියනවා කරුණා කළා මේ ආගමික සංකල්පවලට නැත්නම් ඒ ආගමික බලපෑම් වලට යට නොවි සෞඛ්‍යංශවල තීරණේ කියන්නේ මේක මොකද්ද මේකේ හරි වැරද්ද මේක හරියට පහදලා මිනිස්සුන්ට තේරෙන සිංහලෙන් කියන්නේ සිංහලෙන් තේරෙන නැත්නම් දෙමළ දන්නේ නැහැ කියලා දෙමළෙන් දෙමළෙන් කියන්නේ එතකොට මේක පැහැදිලි මේක එක්ක ආගමික රාජ්‍යයක් වෙන ඕනේ එක්ක මේක හමුදා රාජ්‍යයක් වෙන ඕනේ මේ ඔක්කොම පටලගෙන මිනිසු යම් ටෙන්ෂන් එකක ඉන්නවා දැන් අපි අපේ අයිතිවාසයන් ඉන්නලා අපිටත් ඕන පාංශු කුලේ කොච්චර අපහසුතාවයට පත් වෙයිද නේද අපි යන්නේ නැහැ එතෙන්ට ඒක රජයේ තීන්දුවක් ගත්තා නම් ඒක හරියට මිනිස්සුන්ට ගෙන යන්න වැඩ පිළිලම් මේ යක්කුන්ට නැහැ හමුදාපති ඇවිල්ලා එකක් කියනවා තව එක්කෙනෙක් ඇවිල්ලා තව එකක් කියනවා දොස්තර මහතුරු හතර පහ දෙනෙක් කරා දැන් මෙහෙමද මේ වසංගතයේ හැසිරෙන්න ඕන අපි කොලා අපි තමයි එක කී කියා ඉඳලා හරියන්නේ නැහැ ඒක හින්දා කාටවත් මේ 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 චෝදනා කිරීමේදී පළකුත් නැහැ යම් කිසි සංවිධිත ක්‍රමයක් ඒක මාධ්‍ය සාකච්ඡාව තියෙනවා නම් හමුදාපති පොලිස් මාධ්‍ය ප්‍රකාශකයි ආරම්මේ මේ සෞඛ්‍ය අංශවල අයයි ඔක්කොම එකට තිබ්බා හරි මතේ කිව්වා. එතන මිනිස්සු එක්සයිට් වෙන්නේ නැහැ. දැන් ඊයේම අපි දැක්කනේ. කොටහක් කියනවා එන්න කියනවා මැනින් වෙළඳ පොළට උන් එනවා ආපුවාම කියනවා පොඩි බර. කවුද මේ මිනිස්සුගේ ජීවිතවල වග කියන්නේ? මේක විහිළුවක්. ඒක නිසා මේ කරන වැඩවලින් වෙන්නේ අද කිව්වා කියලා ලියලා තියන්න මේ මිනිහ පුච්චන සිද්ධිය අල්ලගෙන මේ වහබ්වාදී කල්ලි දරුණු විදියට මේ මුස්ලිම් සමාජය තුලට කිඳා බහිනවා. ඒ තරුණ ආවේග මෙන්න බලන්න අපේ අයිතිවාසිකම්වත් අපට නැහැ. වැළලෙන්නවත් මේ රටේ ඉඩක් නැහැ. ජනාදී වශයෙන් කියලා මේ මොහොත වෙනකොට අන්තර්ජාලය ඇතුලේ මොකද මේ මුස්ලිම් අන්තවාදය කියන එක ගොඩ නැගුණේ අන්තර්ජාලයත් එක්ක. ඒගොල්ලෝ තුරතුරු බෙදා හදාගත්තා. ඉතින් ඒක නපුරු විදියට දැන් අපිට කතා කරලා කියනෝනේ සාම්ප්‍රදායික මුස්ලිම් මිනිස්සු අපි විරුද්ධ වෙන්නේ නැහැ. මම කිව්වේ දැන් අපි මෙච්චර කල් ඒ ආගමික අයිතීන් උදුර ගන්න ගිහිල්ලා නැහැ නේ කවදාකවත්. හැබැයි වසංගත තත්ත්වයක් නිසා ඒක පොදු නම් ඒ නීතික කාටත් පොදුයි. මොකද කොරෝනා වැළඳෙන්නේ සිංහල කියලා දෙමළ කියලා මුස්ලිම් කියලා නෙවෙයිනේ. වැඩිහිටි තරුණ ළමා බාල මහලු උගත් නූගත් දුප්පත් පොහොසත් ලස්සන අවලස්සන ස්ත්‍රී පුරුෂ මේ ගිහි පැවිදි ભેදයක් ඇතුව නෙවෙයිනේ. මේක වසංගතයක්. ඕන කෙනෙකුට මේක වැළඳෙන්න මේ වැළඳෙන්න පුළුවන්. ඒක නිසා මේ මුස්ලිම් අයට වෙන නීතියකුයි තව කට්ටියට එහෙම කතන්දරයක් වෙන්න බෑ. අනිත් එක කොහෙවත් මම මේ ඊයේ පෙරේද දවස් දෙක තුනේම බැලුවා කුරානයේ හරි හදීස් වල හරි කොහේ හරි තියෙනවද මේ මුස්ලිම් අය වැළලීම සම්බන්ධයෙන් එහෙම ආගමික පාඩයක් නෑ එහෙම කොහෙවත් නෑ නිසා මේවා සම්මතවාද සම්මුති හදාගත්ත දේවල් සම්මුතිය කවදාකවත් පරමාර්ථය වෙන්නේ නෑ ඒ නිසා මේ සම්මුතික කාරණා එක්ක නිකන් අනවශ්‍ය ආගමික ගැටුම් හදාගන්න ඉඩ නොදී යුතුයි මේ වෙලාවේ ආණ්ඩුව එක බරපතල විදිහට ගන්න ඕන මොකද ආණ්ඩුවට කිසිම අවස්ථාවක් නෑ එක දශමයකින් හරි මේ මුස්ලිම් අන්තවාදයේ වැඩ නිඩ හරි මොකද මේගොල්ලෝ බලයට ආවේ කරුණු 10ක් කිව්වනම් ඒ කරුණු 10 අතර ප්‍රධාන කාරණාව මුස්ලිම් අන්තවාදයේ අතුගා දැමීම. ඉස්ලාම් අන්තවාදයේ පරාජය කිරීම. අද වෙනකම් මුන්ට බැරි වෙලා තියෙන එක සහරාන්හා බැඳුණු මේ වැඩපිළිවෙළ වලට දුන්න ඔය කීප දෙනෙක් හිරේ දානවා හැරෙන්න. නමුත් මේ මතවාදයේ දෝරේ ගලාගෙන යනවා. ගුවන් විදුලියත් වෙනවා. හැම තැනකම. දැන් මේ පහුගිය දවස්වල අපි හෙළිදරව්වක් කළා කැකිරාව ප්‍රදේශයේ නෑගම කියලා. ඒ මවුලවිවරයේගේ මවුලවිවරය ඉවත් කළා. මොකද ඒ වහක්කාරයෝ උන්ට වඩා ප්‍රබලයි සාමාන්‍ය මිනිස්සුන්ට වඩා ඒක නිසා කරුණා කළ අපි ආණ්ඩුවෙන් ඉල්ල හිටිනවා නැවත වතාවක් මේ සිංහල සමාජයේ ආතතියට පත් කරන්නේ නැතුව මේ ප්‍රකම්පණයට පත් කරන්නේ නැතුව වහාම රජයේ ස්ථාවරය ජනාධිපති මේක කිව්වද නැද්ද අගමැතිතුමා මේකට අවසරය දුන්නද නැද්ද අපි දැන් කවුරු කියන එකද පිළිගන්න ඕනේ එහෙම නැත්නම් මේ වහාම මේ ජනයා ප්‍රකෝප කිරීම සම්බන්ධයෙන් මේ අබ්දුල් රාසිකව ගන්න ඇයි අපි ආණ්ඩුවෙන් අහනවා අබ්දුල් රාසික්ව තමුන්නාසලද මේ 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 පෝෂණය කරන්න කියලා. මේක ඇමරිකා නුවමනාවක්ද කියලා. මොකද අපි හොඳින්ම දන්නවා මේ වහබ්වාදය කියන එක මේ මරාගෙන මැරෙන කල්ලි ලෝකේ ගොඩනගන්න උපරිම ලෙස ඇමරිකාව CIA ඇතුළේ මේ සංවිධාන මැදිහත් වෙනවා. අපේ රටේ අපිට පේන්නේ නැහනේ ඒක පාලනයක්. පාලනය කරන්න ඉඩක් නැහැ. මොකද ඒක වෙනම විදියකට බද්ධ වෙච්ච එකක්.
ඉතින් දැන් දැන් අපිට පේනවා දැන් හරිනම් මේ ආණ්ඩුව කරන්න නාපුකම් මේ අබ්දුල් රාසිල් වගේ උන්ව අල්ල හිරේ දාන එක ඒක කරන්නේ මුල හොයාගෙන ගිහිල්ලා මුල නසනවා මිසක අතු කපල හරියන්නේ නැහැ නේ මුදුන් මුල් එහෙම තියෙන්න දීලා උන්ට ඕන ඕන දේවල් කරන්න දීලා දැන් මේගොල්ලෝ බලන්න මේ මේ ප්‍රකාශයෙන් සමස්ත මුස්ලිම් ජනතාව වෙනුවෙන් ස්තුති කරනවා ඒතර සමස්ත මුස්ලිම් ජනතාව පිළිගන්නවද මේ තව්කාරයන්ගේ ඉල්ලීම් ආණ්ඩුවත් තලා දැම්මේ නැත්තම් මේ මතවාදය අපිට තලා දාන්න පුළුවා අපි ආණ්ඩුවක් පත් කරගන්නේ තියන ආණ්ඩුවේම නොකරන නිසා අපි බොහොම උද්වේගයට පත් වෙලා බොහොම රැඩිකල් විදියට මේ මේ මේක පරාජය කරන්න උත්සාහ ගන්න හැම වෙලාවකම අපි අපේ සමාජයේ අපේ වැඩිහිටියන්ගේ කියමන් අහලා අපි බොහොම මධ්‍යස්ථ දනකට ඇවිල්ලා ආණ්ඩුවක් හදාගෙන නීති හදලා මේක කරන්න උත්සාහලා කෝ එහෙම දෙයක් වෙන්නේ නැහෙනේ. ඒක නිසා අවසාන වශයෙන් ඉල්ල හිටනවා කරුණා කළා මේ කොවිඩ් වසංගතය නිසා මියදෙන පුජ්‍යලයෝ සිංහල දෙමළද මුස්ලිම්ද කියන එක නෙමෙයි යම් විශේෂිතේ නිර්ණායකයන් තියෙනවා නම් ඒව මොනවද කියලා බලලා තීන්දුව ගන්න අතරෙම මුස්ලිම් ප්‍රජාවේ කවුරු හරි මියදිනව නම් කරුණාකරලා කියන්නේ එක්ක මේක හાર્ට් ඇටැක් එකකින් එහෙම නැත්නම් ශ්වසන ආබාධයකින් එහෙම නැත්නම් මොකක් හරි කියලා ඒක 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 වණන්නේ නැතුව වෛද්‍යවරයා පුළුවන් නිර්දේශ කරන්න මොකද්ද කියලා මේ වෙන්නේ දවස් ගාණක් නැත්නම් මාස ගාණක් හොයාගත්තට මේ මාස ගාණකට පස්සේ හොයාගන්න මිනිහෙක් මේ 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 මැරිලා තියෙන බෙල්ලමිරිකලයි කියලාත් හොයාගන්න පුළුවන් නම් මේක මහලොකු එකක් නෙමෙයිනේ එතකොට මේ මිනිස්සුන්ට හිත හදාගන්න පුළුවන් දැන් මේකෙන් වෙන්නේ මොකද්ද මිනිස්සුන්ට අවිශ්වාසයක් ගිහිලා තියෙනවා මැරෙන හැමෝම කොවිඩ් කියලා දාලා පුච්චලා දානවායි කියලා. ඉස්සලා ආණ්ඩුව ඒ විශ්වාසය දිනාගන්න මුස්ලිම් සමාජය විකාර කරන්නේ නැතුව. ඒක හින්දා වහාම වෙනම කමිටුවක් වෙන වෙනම එක මණ්ඩලයකින් එක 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 මාධ්‍ය හැමෝත් තියෙන මේ මෙන්න මේකයි පාරදී හැසිරෙන්න ඕන විදිය මෙන්න මේකයි වෙළඳාමෙදි කරන්න ඕන විදිය මෙන්න මේකයි මරණදි කරන්න ඕන විදිය. ඒක කණ්ඩායම් එකට ඉඳලා කිව්වනම් ඉවරයි. එක්කෙනෙක් ඇවිල්ලා තව එකක් කියනවා තව එක්කෙනෙක් තව එකක් කියනවා තව එක්කෙනෙක් තව එකක් කියනවා. මිනිස්සු ඇත්තටම excited වෙලා ඉන්නේ. ඒක හින්දා මේ ආදාහණය කිරීම සම්බන්ධයෙන් අපි මේ මුස්ලිම් මිනිස්සුන්ට තියෙන අයිතිය පිළිගන්නවා වගේම ඒ ජනතාව තේරුම් ගන්න ඕන වසංගත තත්වයක් හමු වෙදී අපි හැසිරෙන්න ඕන කොහොමද කියලා. ආණ්ඩුව එහිදී මේ මිනිස්සුන්ගේ චිත්තාවේගත් ඒ හැඟීම් තේරුම් අරගෙන මේ මිනිස්සුන්ගේ හිත් නොතලා එයාට අවබෝධ වෙන ආකාරයෙන් මේ පණිවිඩය ජනගත කරන්නත් ආණ්ඩුව වග බලා ගන්න ඕන කියන කාරණාව මතක් කරන අතරම එහෙම නොවුනොත් දිගින් දිගටම මේ වහබ්වාදී කල්ලි මේ සිද්ධිය පදනම් කරගෙන ආපහු සහරාල්ල වැනි අංකුර බිහි කරන්න මෙය මාධ්‍යයක් කරගන්න බව ස්ථිර වශයෙන්ම අපිට කියන්න පුළුවන්.